සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයි ලංකා එක්ක එකතු වෙන ඔයාට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Adobe Illustrator video lesson series එක. ඉතින් මේ series එකේදී අපි කතා කරනවා Adobe Illustrator වල 2020 version එක කොහොමද පාවිච්චි කරන්නේ, කොහොමද ඒකෙන් වැඩ කරගන්නේ, කොහොමද ඒකෙන් advanced design එක කරගන්නේ කියලා. හරි. මුලින්ම ඇයි අපි මේ Illustrator ඉගෙන ගන්න? Illustrator මොකටද පාවිච්චි කරන්නේ? මුලින්ම ඒ ගැන බලමු. එතකොට Illustrator කියලා කියන්නේ logo එකක් හදාගන්න පාවිච්චි කරන software එකක්. එහෙම නැත්නම් brochure එකක් හදාගන්න. letter head එකක් design කරගන්න ඕන. එහෙම නැත්නම් user interface එක, mobile එකේ user interface එකක්, cartoon එකක් හදගන්න ඕන නම්, මොකක් හරි Illustrator drawing එකක් කරගන්න ඕන නම්, ඔය වගේ වැඩවලට පාවිච්චි කරන software එකක් තමයි Illustrator කියලා කියන්නේ. එතකොට graphic වල කොටස් දෙකක් තියෙනවා, vector, raster. Raster කියලා කියන්නේ pixel එක්ක හැදෙන දේවල් වැඩ කරන software එකක්. උදාහරණයක් විදිහට Photoshop. vector software කියන්නේ pixel නැතුව line, curves, rectangle ඔය වගේ shapes වලින් හැදෙන එකට තමයි vector කියලා කියන්නේ. ඉතින් ඒවා edit කරන්න පාවිච්චි කරන software එකක් තමයි Adobe Illustrator කියලා කියන්නේ. ඉතින් graphic designer කෙනෙක් වෙන්න කවුරු හරි හිතන් ඉන්නවා නම් එයාට මේ Illustrator නැතුවම බැරි දෙයක්. ඒක අනිවාර්යෙන් ඉගෙනගෙන තියෙන්න ඕන. web designer කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් UI designer කෙනෙක්, UX designer කෙනෙක්, user interface designer කෙනෙක්, user experience designer කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් එයාට මේ Illustrator කියන එක නැතුවම බැරි දෙයක් වෙනවා. ඉතින් කවුරු හරි වෙබ්සයිට් එකක් හදන්න හිතන් ඉන්නවනම් එයාට logo එකක් හදා ගන්න ඕන නම් නැත්නම් තමන්ගේ business එකට logo එකක් හදා ගන්න ඕන නම් එයාටත් මේක වැදගත් වෙනවා. ඉතින් ඔය වගේ ගොඩ දෙනෙකුට වැදගත් වෙන software එකක් තමයි Adobe Illustrator කියලා කියන්නේ. ඉතින් vector වලට තියෙන එකම software එකද Illustrator කියන්නේ? නෑ. තව software තියෙනවා. තව ජනප්‍රිය එකක් තමයි CorelDRAW කියලා කියන්නේ. ඉතින් මේක තමයි මිනිස්සු ගොඩක් පාවිච්චි කරන software එක. ඉතින් අපි මේක ඉගෙන ගන්න පටන් ගමු. හරි, මම මුලින්ම Illustrator open කරගන්නවා. මේක OS එකත් එක්ක වෙනස් වෙනවා. Windows වලදී search කරලා ගන්න පුළුවන්, නැත්නම් desktop එකෙන් open කරගන්න පුළුවන්. desktop icon එක පාවිච්චි කරලා open කරගන්න පුළුවන්. ඉතින් කවුරු හරි කෙනෙක් Illustrator ඉගෙන ගන්න කැමති නම් අපේ video series එක follow කරන්න පුළුවන්. මේක පළවෙනි series එකේ පළවෙනි video එක. මම මුලින්ම පොඩි introduction එකක් දීලා වැඩේ පටන් ගන්න කොහොමද කියලා තමයි අද කියලා දෙන්නේ. ඉතින් කැමති කට්ටිය subscribe කරලා join වෙන්න අපේ channel එකත් එක්ක. හරි. මේක තමයි startup window එක. Illustrator වල startup window එක. මෙතන තියෙනවා එක එක sizes. මෙන්න මේ විදිහට sizes තියෙනවා. අපිට පුළුවන් මේ preset එකක් select කරගන්න. මෙතන තියෙනවා recent file. මම අන්තිමට පාවිච්චි කරපු file ටික මෙන්න මෙතන තියෙනවා. ඊළඟට මෙතන option එකක් තියෙනවා create new, open. create new වලින් පුළුවන් අපිට අලුත් file එකක් open කරගන්න. open වලින් පුළුවන් අපි කලින් හදලා save කරපු file එකක් open කරගන්න. මෙතන තියෙනවා preset. මම මෙතන පළවෙනි preset එක select කරන්නම්. නෑ, අපි මෙතන create new වලට යන් ගිහිල්ලා එතනින් මම මේ දේවල් ටික පැහැදිලි කරලා දෙන්නම්. create new button එක press කරනවා. මෙතන new document එකක් open වෙනවා. එතන තියෙනවා recent file ටික. මම අන්තිමටම පාවිච්චි කරපු layout එක මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ save කරපු ඒවා මෙතන තියෙනවා. මේවා save කරලා නැහැ. mobile interfaces මෙතන තියෙනවා. X එක, 8 එක, 7 එක ඔය විදිහට එක එක sizes category වල එක එක sizes ටික මෙතන තියෙනවා. ඊළඟට mobile web වල sizes තමයි මෙන්න මෙතන හත් තියෙන්නේ. custom size තියෙනවා. ඊළඟට large web size එක තියෙනවා. minimum ඔය විදිහට එක එක විදිහේ sizes තියෙනවා. අපිට මේ කැමති preset එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට print වලට ගැලපෙන sizes, letter size, A4 size, legal size ඔය විදිහට sizes තියෙනවා. ඊළඟට film and video වලට ගැලපෙන sizes ටික තියෙනවා. HD size, full HD size, 4K, 8K, 2K, NTSC ඔය විදිහට කැමති size එකක් අපිට pick කරගන්න පුළුවන්. art and illustrations, postcard, poster sizes ඔය විදිහට එක එක sizes තියෙනවා. ඒ category එකට ගැලපෙන ඒවා තමයි තියෙන්නේ. මේක එතකොට letter එක, A4 එක ඔය විදිහට
print වල තියෙන sizes කිහිපයකුත් තියෙනවා. මේ category එකට ගැලපෙන size තමයි මෙතනට දාලා තියෙන්නේ. හරි. අපි A4 එකක්ම open කරගමු. මෙතන A4 කියන එක මම select කරනවා. ඊළඟට preset details වල මෙතන එනවා untitled 1 කියලා. මෙතන අපිට කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙනවා මෙතනට art 1 කියලා. එතකොට මෙතනට ගැලපෙන නමක් දෙන එක ගොඩක් වැදගත්. වැදගත් වෙන්නේ කොයි හරි වෙලාවක අපි මේක හැදුවට පස්සේ අපිට ඕන වුණොත් මේක හොයාගන්න search කරලා නමෙන් search කරලා ගන්න පුළුවන්. width එක height එක දුන්න size එකේ preset එකත් එක්ක size එක automatically generate ලා තියෙනවා. මෙතනින් මට පුළුවන් unit එක select කරන්න. inches ද millimeters ද centimeters ද ඔය විදිහට select කරන්න පුළුවන්. select කරාට පස්සේ මට පුළුවන් මේකේ orientation එක change කරන්න. orientation එක කියන්නේ පිටුව මේ අතට තියෙනවා නම් artboard එක මේ අතට තියෙනවා නම් portrait කියනවා මේ අතට තියෙනවා landscape. artboard අපිට පුළුවන් ප්‍රමාණයක් එකක් දෙකක් තුනක් ඔය විදිහට එකපාර artboard කීපයක් open කරගන්න. Photoshop වලදී මේකට කියන්නේ canvas එක කියලා. Illustrator වලදී කියන්නේ artboard එක. ඊට පස්සේ blade එක. වටේට margin එකක් තියන්න ඕන නම් මට පුළුවන් මේ විදිහට margin එකක් තියන්න. මෙතන select කරන unit එක අනුව තමයි මේවා පෙන්වන්නේ. දැන් pistol වලින් පෙන්වන්නේ. හරි. ඊට පස්සේ advanced option වල තියෙනවා color mode එක pick කරන්න පුළුවන්. RGB ද CMYK ද. print වෙන එකක්ද print වෙන්නේ නැති එකක්ද. print වෙනවා නම් CMYK, print වෙන්නේ නැත්නම් RGB. print වෙනවා කියන්නේ post එකක්. එහෙම නැත්නම් business card එකක්. එහෙම නැත්නම් letterhead එකක්. ඔය වගේ දේවල් ගන්නවා නම් RGB කියන එක select කරන්න. cyan, magenta, yellow, black. ඔය colors හතර එකතු වෙලා තමයි ඒකේ colors ටික හැදෙන්නේ. print වෙන්නේ නැති ඒවා user interface එක, mobile එකේ user interface එක, web එකේ user interface එක, film and video වල මොන හරි advertisement එකක්. ඒ වගේ දෙයක් අපිට පුළුවන් RGB profile එක select කරන්න. හරි. ඊළඟට මෙන්න මෙතන තියෙනවා resolution එක select කරන්න. raster effect එකක් apply කරද්දී Photoshop වලින් වැඩ කරත් තමයි මෙතන මේ resolution කියන එක කතා කරන්නේ. ඉතින් raster effect එකක් දාද්දී කොහොමද resolution එක තියෙන්න ඕන කියලා high, medium, screen කියලා sizes ටිකක් තියෙනවා. මේක තමයි high resolution, වැඩිම resolution එක 300 ppi pixel per inch. මං high එක දෙනවා. දීලා මෙතනින් preview mode එක default ද pixel ද overprint ද මං default එකම දෙනවා. දීලා මම මෙතන create කියන button එක select කරනවා. දැන් අපේ පළවෙනි artboard එක මෙන්න මේ විදිහට create වෙනවා. ඉතින් මෙන්න මේ white area එකට තමයි artboard එක කියන්නේ. අපි වැඩ කරන area එකට artboard එක කියනවා. මෙන්න මෙතන තියෙනවා menu bar එක. මෙන්න මේකට කියන්නේ menu bar එක කියලා. file, edit, object, type, select ඔය option ටිකට තමයි menu bar එක කියලා කියන්නේ. මෙන්න මෙතන තියෙනවා tools ටික. tool bar එක කියනවා මෙන්න මේ bar එකට. ඉතින් මේ bar එක tool එක උඩට ගියාට පස්සේ අපිට tool එකේ නම පෙන්වනවා. selection tool. shortcut එක වරහන් විතර පෙන්වනවා V කියලා. ඊට පස්සේ direct selection tool. වරහන් විතර shortcut එක පෙන්වනවා. ඉතින් මේ විදිහට tool එකෙන් tool එක උඩට ගිහිල්ලා නම බලා ගන්න පුළුවන්. shortcut එක බලා ගන්න පුළුවන්. තව වැදගත් දෙයක් මෙන්න මෙතන පොඩි arrow එකක් තියෙනවා. මේ arrow එකක් තියෙනවා කියලා කියන්නේ මේ tool එක ඇතුලේ තව tools කිහිපයක් තියෙනවා කියන එක. මේකේ එහෙම arrow එකක් නැහැ. ඒ කියන්නේ මේකේ තියෙන එක tool එකක් විතරයි. මේක මම ටිකක් වෙලා ක්ලික් කරන් ඉද්දි මට බලා ගන්න පුළුවන් මේකේ ඇතුලේ තියෙන අනිත් tools ටික. මේ විදිහට. හරි. මේ tool එක වැඩ කරන්නේ කොහොමද කියලා බලමු ඊළඟ වීඩියෝ වලදී. අද අපි මේකේ තියෙන දේවල් ටික මුලින්ම කතා කරගමු. ඊළඟට මෙන්න මෙතන tool එකක් select කරාට පස්සේ මෙතන properties window එක change වෙනවා. type tool එකට දාලා properties window එක. select tool එකට දාලා properties window. ඉතින් මේ tool එකෙන් tool එකට මෙතන properties වෙනස් වෙනවා. ඒ tool එකෙන් කරන්න පුළුවන් දේවල් ටික තමයි මෙතන පෙන්නන්නේ. හරි. ඊළඟට මෙන්න මෙතන පල්ලෙහාම තියෙනවා status bar එක. status එක. artboard කීයක් තියනවද? zoom කොච්චර zoom වෙලා තියනවද? කොච්චර zoom වෙලා තියනවද? ඒ වගේ දේවල් තමයි මෙතන පෙන්නන්නේ. ඊළඟට මෙන්න මෙතන තව තියෙනවා essential, layout, printing, tracing, web මේ විදිහට working stations අපිට හදාගන්න පුළුවන්. essential කියන එක තමයි සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ. essential classic essential එක මේක තමයි කලින් version වල තිබුණ working station එක.
අපිට හුරු වර්කින් ස්ටේෂන් එකකට මාරු වෙන්න පුළුවන්. ඉතින් මේ ලේඅවුට් වලට ගැලපෙන වර්කින් ස්ටේෂන් එකක් තමයි දීලා තියෙන්නේ. ට්‍රේසින් කරනවා නම් ට්‍රේසින් වලට ගැලපෙන වර්කින් ස්ටේෂන් එක තමයි මේ තියෙන්නේ. ඊළඟට අපි වෙබ් මොකක් හරි වෙබ් වල වැඩක් කරනවා නම් ඒකට ගැලපෙන වර්කින් ස්ටේෂන් එක තමයි මේ තියෙන්නේ. ඉතින් කැමති වර්කින් ස්ටේෂන් එකක් ඔය විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් essential කියන එක තමයි normally onලා තියෙන්නේ. automation කියලා option එකකුත් තියෙනවා. animation කරනවා නම් ඒකට දාලා tools working station එක තමයි මෙතන පෙන්නන්නේ. ඊළඟට අපිට පුළුවන් මේක අපිට ඕන විදිහට රීසෙට් කරගන්න. මෙන්න මේ විදිහට window change කරලා තියෙන තැන් වෙනස් කරලා අපිට මේක හදාගන්න පුළුවන් new working station එකක් විදිහට. working station එක නමක් දීලා අපිට new එකක් හදාගන්න පුළුවන්. දැන් මේක මම change කරන්න. මට මේක reset කරගන්න ඕන නම් reset working station එකේ නමත් එක්ක තියෙනවා. ඉතින් ওই විදිහට reset කරගන්න පුළුවන්. මම මෙතන normally පාවිච්චි කරන එක default on වෙන එක essential කියන එක මේ විදිහට on කරගන්නවා. ඉතින් ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟ දවසේ වීඩියෝ එකේදී අපි බලමු මේ tool වලින් කොහොමද වැඩ කරන්න කියලා. tool එකෙන් tool එක කොහොමද වැඩ කරන්නේ ඊළඟ වීඩියෝ සීරීස් එකේදී ඊළඟ වීඩියෝ ටිකේදී අපි බලමු මේ tools අඳුනගෙන ඒ වලින් වැඩ කරන්නේ කොහොමද කියලා. අදට එහෙනම් වීඩියෝ එක නවත්තනවා. subscribe කරලා නැති කට්ටිය subscribe කරලා join වෙන්න අපිත් එක්ක. ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. සුබ දවසක් හැමෝටම.